ආයුබෝවන් අපේ අම්මා YouTube channel එකට ඔබ ආදරෙන් පිළිගන්නවා. මීට කලින් මම පැටිස් වර්ග දෙකක් හදන හැටි කියලා දුන්නා. එකක් තමයි බටර් දාලා හදන එක. ඒ වගේම එක රෙස්ටොරන්ට් ස්ටයිල් එකට හදන හැටි කියලා දුන්නේ. ඊළඟට මම හැදුවා ලාබ පැටිස් එකක්. ඒ කිව්වේ මාගරින් දාලා හදන පැටිස් එක. ඒකට ෆ්‍රිජ් එක ඕනේ නැහැ. ඒ වෙලාවෙම හදලා ඒ වෙලාවෙම බෙදලා ගන්න පුළුවන්. අද මම ඔයාලට බේක් කරලා පැටිස් හදන හැටි කියලා දෙනවා. ඒ වගේමයි හුඟක් දෙනෙක්ට මේ බේක් කරන එක නෙමෙයි පැටිස් එක නවන හැටි පැටිස් එක අනන හැටි ඒක තමයි හුඟක් දෙනෙක්ට බැරුව හිටියේ. දැන් හුඟක් දෙනෙක් පැටිස් හදලා මට එවලා තිබුණා. ඒ කියන්නේ යාලට අපේ අම්මා channel එකෙන් හරියට පැටිස් හදන හැටි මුලින්ම දැනගන්න ලැබුණා. ඒ වගේමයි අද මම බේක් කරලා හදන හැටි කියලා දෙනවා. හුඟක් අය මට කියලා ඉපු විදියට පැටිස් එක අනන හැටි තමයි දන්නේ නැතුව ඉඳලා තියෙන්නේ. අපේ අම්මා කියලා දුන්නාට පස්සේ හුඟක් අය මේක හරියට අනන්න ඉගෙන ගත්තා. ඒ වගේමයි ඒක ලස්සනට නවන්න, ඒක හරියට බදින්න ඒ විදියට ඉගෙන ගත්තා. තෙල් කෑම හොඳ නැති අයට මේ විදියට බේක් කරලා පැටිස් හදා ගන්නත් පුළුවන්. එහෙනම් අපි බේක් කරලා පැටිස් හදන හැටි බලමු. ඔයා මේ බේක් පැටිස් එකට කැමති නම් ලයික් එකක් දාලා යාළුවොත් එක්ක ෂෙයා කරන්න. ඔයාගේ වටිනා කමෙන්ට් එක මේ වීඩියෝ එක යටින් සඳහන් කරන්න. ලෝකයේ වැඩිම දෙනෙක් සිංහලෙන් ඉගෙනගෙන කෑම උයා Facebook හරහා 100,000 ගණනින් ෆොටෝ සෙවන අපේ අම්මා YouTube channel එක සමග ඔබත් එක්වන්නට නම් subscribe button එක press කරලා ඊළඟ තියෙන පුංචි bell එකත් press කරන්න. අද මම ඔයාලට රසවත් ෆිලිං එකක් එක්ක බේක් පැටිස් හදන හැටි කියලා දෙනවා. ඒ වගේමයි මේ පැටිස් එක හදලා ඉවරුනාම හරියට පේස්ට්‍රි එකක් වගේ තියෙනවා. ඉස්සෙල්ලම අපි ෆිලින් එකට මොනවද ඕන වෙන්නේ කියලා බලමු. මේ තියෙන අපිට අවශ්‍ය දේවල් වීඩියෝ එක නවත්තලා රෙසිපිය තියාගන්න. කටු නැති චිකන් අරගෙන මෙන්න මේ වගේ ග්‍රයින්ඩර් ජායකට දාලා මං අඹරගත්තා. මේ තියෙන පාස්ලි ගන්නකොට වතුර නැතුව හොඳට තෙත මාත්තු කරලා අරගන්න. ගැස්ට්‍රයිටිස් තියෙන අය, චූටි බබාලා ඉන්න අය අවුමිරිස් දාන්න එපා. ඊළඟට අලගදිය පොත්ත ඇරලා හොඳට හොදලා මේ විදියට පෙති කපලා ඊළඟට තීරු කපලා මේ විදියට කොටු කපා ගන්නවා. ලුණු ගෙඩියත් මේ විදියට හතර පැත්තට ඉරි ඇඳලා කොටු කපා ගන්නවා. ඊළඟට කැරට් ගෙඩියත් ඒ විදියටම කොටු කපා ගන්නවා. ඔයාට පුළුවන් මේ වගේ ග්‍රේටර් එකක් තියෙනවා නම් කැරට් තීරු කපාගෙන කොටු කපා ගන්න පුළුවන්. මීට කලින් මම ඒ වගේ ගොඩාක් කියලා දීලා තියෙනවා. ඊළඟට අපේ පාස්ලි කොළ ටිකත් මේ විදියට හොඳටම පුංචි වෙන්න කපා ගන්න. පාස්ලි කොළ නැත්තම් කරපිංච චුට්ටක් වැඩි අරගෙන චූටි වෙන්න කපා ගන්න. ඔන්න අපේ අම්මාගේ ක්‍රමයට පැටිස් ෆිලින් එක හදා ගන්නයි යන්නේ. මේ ෆිලින් එක හදලා බලන්නකෝ. හරිම රසයි. ඊළඟට මම අල ටිකයි කැරට් ටිකයි චුට්ටක් තඹ ගන්න බටර් ටිකක් දා ගන්නවා. ඔයාට බටර් නැත්තම් කැමති තෙල් වර්ගයක් දා ගන්න. එහෙම නැත්තම් මාගරින් පොඩ්ඩක් දාගන්න. දැන් අපේ අලයි කැරටුයි කලවම් කරලා හොඳටම අඩු කින්දරේ වහලා තඹ ගන්නවා. ඊළඟට විනාඩි 3ක් විතර ගිහිල්ලා මං ඇරලා කලවම් කරලා ආයෙත් වහනවා. චූටියට කපලා තියෙන නිසා ඒකෙම වතුර උනන නිසා හැමිහිට තැම්බෙනවා. දැන් අපි මේකට වතුර නැතුවනේ තම්බන්නේ. ඒ නිසා විනාඩි 8ක් විතර හොඳටම අඩු කින්දරේ මම මේ විදියට තම්බ ගත්තා. දැන් මම මේ විදියට භාජනයේම තියලා ස්මෑෂර් එකෙන් පොඩි කරනවා. ඔයාට ස්මෑෂර් එකක් නැත්නම් හැන්දක පිටපැත්තෙන් හොඳට පොඩි කරන්න. එතකොට පොඩි වෙනවා. හොඳටම තැඹුන්නේ නැහැ කියලා ප්‍රශ්නයක් නැහැ. දැන් මම චිකනුයි ලුණුයි දානවා. ඊට පස්සේ ඒකෙන් උනන වතුරෙන් මේ අලයි කැරටුයි තැඹිලා නැති ඉතුරු කොටස තැඹෙනවා. දැන් හොඳට කලවම් කරලා වහලා විනාඩි 5ක් අඩු ගින්දරේ උයා ගන්නවා. ඒ විනාඩි 5 ගම්මිරිස් ටිකයි කුළු බඩු ටිකයි කොටා ගන්නවා. හැමතිස්සෙම උයනකොට ගම්මිරිස් කුඩු දාන්න නැතුව ඒ වෙලාවෙම ඇට කුඩු කරලා පාවිච්චි කරන්න. දැන් ගම්මිරිස් ටික පැත්තකින් තියාගෙන කරදමුංගුයි කරාබු නැටේ කුරුඳු පොතුයි හොඳටම පිටි වෙනකන් කොටා ගන්නවා. කරදමුංගු වල පොත්ත අයින් කරන්න ඕනේ. කොටාගත්ත කුඩු ටික පැත්තකින් තියා ගන්නවා. දැන් අපි උයාගත්තු මිශ්‍රණය පැත්තකට අරගෙන ෆිලින් එක හදන්න ලෑස්ති වෙමු.
අවුමිරිස් ටික ඉව්වට පස්සේ අයින් කරන්න ඕනේ නිසා ලොකුවට කපා ගත්තා. ඊළඟට කරපිංචා ටික චූටි වෙන්න කපා ගන්නවා. ඊළඟට අපේ ඉඟුරු සුදු ලුණු ටිකත් හොඳටම පොඩි වෙන්න කපා ගන්නවා. දැන් අපේ භාජනයේට තෙල් මේස හැන්දක් දාගන්නවා. ඊළඟට ඒකට කරපිංචා ටිකයි ලුණු ටිකයි ඉඟුරු සුදු ලුණු රම්පේ අවුමිරිස් මේ සේරම දාලා සුවඳ එනකම් බෙද ගන්නවා. අපි පස්සේ ගම්මිරිසුත් දානවා. දැවිල්ලට කැමති නම් කෑලි මිරිස් ටිකකුත් එකතු කරගන්න. දැන් එකතු කරගන්නේ කරදමුංගු කරාබු නැටි කුරුඳු පොතු කුළුබඩු මිශ්‍රණය. කුළුබඩු ටික දැම්මට පස්සේ යන්තම් බෙදගෙන අපේ මේ චිකන් මිශ්‍රණය එකට දාගන්නවා. දැන් හොඳට කලවම් කරලා අන්තිමට ගම්මිරිස් කුඩු එකතු කරගන්නවා. දැන් මම ලුණු තේ කාලයි මේකට දාන්නේ. අල කැරට් තම්බන්න මම බටර් දැම්මනේ. බටර් වලත් ලුණු තියෙනවා. ඒ වගේමයි ඔයා මාගරින් දානවා නම් මාගරින් වල ගොඩාක් ලුණු තියෙනවා. උයනකොට මේ වගේ රහස් අපි දැනගෙන ඉන්න ඕනේ. දැන් අපි අවුමිරිස් කෑලි මිරිස් දැම්මනේ. ගම්මිරිස් දානකොට Tamanට කන්න පුළුවන් ගානට දාගන්න. අවුමිරිස් කෑලි මිරිස් දාන්න නැත්නම් ගම්මිරිස් චුට්ටක් වැඩි කරගන්න. ඊළඟට මිශ්‍රණයෙන් චුට්ටක් අරන් කාලා බලලා ලුණු මදි නම් ලුණු චූට්ටක් එකතු කරගන්න. මේ වගේ රහස් දැනගන්න ඕනේ. අපේ පැටිස් ඩෝ එක හදන්නේ මාගරින් දාලා. ඒ නිසා මාගරින් වල ගොඩාක් ලුණු තියෙනවා. ඒ නිසා ලුණු දානකොට පරිස්සමින් එකතු කරගන්න ඕනේ. දැන් අපි දාපු අවුමිරිස් කැලි ටික අයින් කරන්න ලේසි ලොකුවට කපපු නිසා අවුමිරිස් ටිකයි රම්පේ කැලි ටිකයි මේ වෙලාවේ අයින් කරගන්න ඕනේ. දැන් ලිප ඕෆ් කරලා තියෙන්නේ. පාස්ලි කොළ ටික දාලා කලවම් කරලා පැත්තකට අරගෙන මේ විදිහට නිවෙන්න තියෙනවා. දැන් අපි පැටිස් ඩෝ එක හදන්නයි යන්නේ. පාන් පිටි ග්‍රෑම් 400 මේ විදිහට හලා ගන්නවා. ඔයාට තියෙන පොඩි අවන් එකක් නම් මම රෙසිපි එකේ දීලා තියෙන ප්‍රමාණයන්ගෙන් හැම එකකින්ම භාගෙ අරගන්න. එහෙනම් පාන් පිටි ග්‍රෑම් 200ක් අරගන්න. ඊළඟට හලා ගන්න යන පාන් පිටි ටිකකට බේකින් පවුඩර් තේ හැන්දක් දාලා ඒකත් යට තියෙන එකටම හලා ගන්නවා. හලලා හොඳට මේ විදිහට කලවම් කරලා අපේ මාගරින් ටික චුට්ට එකතු කරගන්නවා. මාගරින් එක මම පොඩ්ඩක් ෆ්‍රිජ් එකේ තියලා අරන් ආවා. මාගරින් පොඩ මේ වගේ දාන ගමන් පිටි එක මේ ඇඟිලි තුඩු වලින් පාන් කුඩු ගානට එනකම් කලවම් කරන්න ඕනේ. අපි ටික දානකොට ඒ දාන ටික හොඳටම පිටිත් එක්ක කලවම් වුණාට පස්සේ ඉතුරු මාගරින් ටික දාන්න ඕනේ. ඔන්න මම මේ ඩෝ එකට ලුණු දාන්නේ නැහැ. මාගරින් වල සාමාන්‍ය ලුණු ගොඩාක් තියෙනවා. මේකට මාගරින් ග්‍රෑම් 200ක් දැම්මනේ. ඒ නිසා ලුණු අවශ්‍ය වෙන්නේ නැහැ. මේ විදිහට පාන් පිටියකට මාගරින් ටික දාලා අර බ්‍රෙඩ් ක්‍රම්ස් තියෙන්නේ, පාන් කුඩු තියෙන්නේ, අන්න ඒ ගානට හදා ගන්න ඕනේ. ඊළඟට මම අත් දෙකම දාලා ඇඟිලි තුඩු වලින් පුංචි හරි බටර් කෑල්ලක් නැති වෙන විදිහට මේ විදිහට හොඳට කුඩු කරගන්නවා. ඔයාට මෙහෙම කරන්නත් පුළුවන්. මම මීට කලින් කියලා දුන්නා මේක මාගරින් එක ෆ්‍රිජ් එකේ දාලා හොඳටම හයි වුණාට පස්සේ මෙන්න මේ විදිහට ග්‍රේට් කරලා හදා ගන්නත් පුළුවන්. එතකොට ඔයාට මේක තව ටිකක් ලේසියෙන් හදා ගන්න පුළුවන්. පේනව නේද? හොඳටම පාන් කුඩු වගේ ආවා. දැන් මම බිත්තර එකකට අයිස් වතුර ටිකක් දාලා මේ විදිහට ගහ ගන්නවා. මම දාපු බිත්තරේ ග්‍රෑම් 65ක් බරයි. ඒ නිසා ඔයා පොඩි බිත්තර ගන්නවා නම් බිත්තර දෙකක් ගන්න. දැන් අපේ බිත්තරේකින් ටික දාලා මේ විදිහට අනා ගන්න ඕනේ. දාපු බිත්තර වතුර ටික කලවම් වුණාට පස්සේ තමයි ඉතුරු බිත්තර වතුර ටික දාන්න ඕනේ. ඔයා පිටි ග්‍රෑම් 200කින් අනනවා නම් පොඩි බිත්තරයක් අරගන්න. දැන් ඔයා මේ වගේ අනනකොට ඔයාගේ බිත්තරේ ඉවර වුණා නම් මේ ඩෝ එක එකතු වුණේ නැත්නම් අන්නේ වෙලාවට අයිස් වතුර ටිකක් අතේ තවරගෙන ඩෝ එක එකතු කරලා අරගන්න. අනිත් එක මේ ඩෝ එක ගොඩක් වතුර දාගන්න නැතිව තද ඩෝ එකක් වෙන්න ඕනේ. මේ තියෙන්නේ මම පාවිච්චි කරපු බිත්තරේ මේක ගොඩාක් ලොකුයි.
දැන් ඔයා මේ ඩෝ එක අනනකොට මේ ක්‍රමයට තමයි අනන්න ඕනේ. අර අපි රුටි අනන්නේ ඒ විදිහට අනන්න එපා. බොහොම හිමීට පරිස්සමට ඇඟිලි තුඩු වලින් මේ වගේ ලාවට තද කර කර එකතු කරගන්න. මේක තමයි මේ ඩෝ එක අනනකොට දැනගත යුතු ප්‍රධානම රහස. ඊට පස්සේ මම ඩෝ එක එළියට අරගෙන පරිස්සමට ගොඩාක් ඇඟේ බර දාන්න නැතුව මෙන්න මේ වගේ එකතු කරගන්නවා. දැන් ඩෝ එක මේ වගේ පැතලි කරනවා. ඊට පස්සේ මෙන්න මේ විදිහට දෙපැත්තට නවනවා. නවලා ආයෙත් පැතලි කරලා අනිත් පැත්තට නවනවා. පාන් අනනවා වගේ ඇද ඇද අන්න එහෙම අනන්න එපා. දැන් ඔයා දැක්කනේ මම මේ කරපු විදිය මේ විදියට කරන්න. ඊට පස්සේ මම මේ වගේ චුට්ටක් පැතලි කරලා ක්ලින් ෆිල්ම් එකකින් ඔතලා ෆ්‍රිජ් එකේ තියනවා. ඔයාට මේ වගේ එකක් නැත්නම් පොලිතින් එක උතලා හරි shopping bag එකක දාලා හරි ෆ්‍රිජ් එකේ තියන්න. දැන් පැය භාගයකට පස්සේ මම ඩෝ එක එළියට අරන් ආවා. දැන් මේක ලොකුයි. ඒ නිසා මම 3ට විතර කඩලා එක කොටසක් අරන් පැතලි කරනවා. අනිත් කොටස ඔතල පැත්තකින් තියාගන්න. එහෙම නැත්නම් ෆ්‍රිජ් එකේ තියන්න. ෆ්‍රිජ් එකේ තියලා ගෙනාවට පස්සේ මේ වගේ පැතලි කරන්න ලේසි. රෝලින් පින් එක දෙපැත්තට ගොඩාක් සැරයක් රෝල් කරන්න ඕනේ නැහැ. මේ වගේ දෙසරයක් තුන් සැරයක් දෙපැත්තට ගියාම ඇති. ඊට පස්සේ අනිත් පැත්ත හරවන්න. ඒ පැත්තත් කලින් වගේම වැඩි බර දාන්න නැතුව රෝල් කරන්න. රෝලින් පින් එක ගොඩාක් බර කරන්න එපා. මීට කලින් මම පැටිස් බදිනකොට තෙලේ අන්න එතකොට මේ ප්ලාස්ටික් කච්චුවෙන් තමයි ගාන කපාගත්තේ. බේක් කරනකොට අපි පැටිස් එක චුට්ටක් ලොකුවට ගන්න ඕනේ. අපි බේක් කරනකොට අපිට ෆිලින් එක චුට්ටක් වැඩි තියාගන්න පුළුවන්. මගේ පොඩි අච්චිය මේ වගේ හැදුවොත් ෆිලින් එක චුට්ටයි තියන්න වෙන්නේ. බේක් කරනකොට අපි ඒකෙන් උපරිම ප්‍රයෝජනෙ ගන්න ඕනේ. ඒ නිසා චුට්ටක් ලොකු රවුමක් කපලා ඒකේ ෆිලින් එක වැඩියෙන් තියාගෙන චුට්ටක් ලොකු පැටිස් එකක් හදාගන්න පුළුවන්. මේ රවුමේ හරි මැද ඉඳලා දෙපැත්තට ඉරක් ගැහුවොත් විශ්කම්බය අඟල් 4මාරයි. ඒ වගේමයි ඔයාගේ ගෙදර බෝතල් මූඩ තියනවාද කියලා බලන්න. ඒකකින් ඔයාට මේ රවුම කපා ගන්න පුළුවන්. මේ විදියට රවුම් ටික කපා ගන්නවා. ඊට පස්සේ ඉතුරු ටික පොඩි කරලා ඒකත් පැතලි කරලා ආයෙත් රවුම් කපා ගන්න පුළුවන්. හරි වැඩේනේ. එක බිත්තරයයි මං ගත්තේ. ඒ වුණාට කහමද දෙකක් තිබුණා. ඒ නිසා මගේ පැටිස් එක කහ පාට ටිකක් වැඩිපුර තියෙයි. දැන් මේ බිත්තරේ ගහගන්නේ එග් වොෂ් කරන්නයි පැටිස් එක සීල් කරගන්නයි. දැන් අපේ ෆිලිම් එක හොඳටම නිවිලයි තියෙන්නේ. මේ ක්‍රමයට ඇරෙන්න තවත් ක්‍රම දෙකකට ෆිලිම්ස් හදලා තියෙනවා. කලින් පැටිස් හදන වීඩියෝ දෙකේදී ඔයාට ඕනේ නම් ඒ වීඩියෝ දෙක බලලා ඒ විදියට පැටිස් පිරවුම හදාගන්න. දැන් අපි ෆිලිම් එක තියලා පැටිස් එක නවන හැටි බලමු. ඊළඟට මම ෆිලිම් එක හරි මැදට තියාගන්නවා. තේ හැන්දෙන් එකයි මම මේ විදියට ෆිලිම් එක තියන්නේ. තියලා අතින් හොඳට එකතු කරලා ඊළඟට ඉස්සරහා ධාරයට විතරක් වතුර චුට්ටක් ගන්නවා. දැන් නවන හැටි හොඳට බලන්න. පිටිපස්සෙන් චුට්ටක් ඇදලා ඉස්සරහින් තියනවා. මෙන්න මේ විදියට. ඊට පස්සේ චුට්ටක් මේ වගේ තද කරලා පැටිස් එක අතට ගන්නවා. අතට අරගෙන අතින් මේ වගේ හොඳට එකතු කරන්න ඕනේ. ඊට පස්සේ මම මේ ගෑරුප්පුව බිත්තර සාරුවල දවටලා මේ විදියට සීල් කරගන්නවා. බේක් කරන පැටිස් වල මෙන්න මේක වැදගත්. මේ සීල් කරනකොට චුට්ටක් උඩින් සීල් කරන්න ඕනේ. මේ බලන්න මෙන්න මේ ගානට ගෑරුප්පුව තියලා සීල් කරොත් එහෙම සමහර විට බේක් කරනකොට පැටිස් එකේ කට ඇරෙන්න පුළුවන්. ඒ නිසා ගෑරුප්පුව උස්සලා චුට්ටක් උඩින් තියලා තද කරන්න. සැරින් සැරේ ගෑරුප්පුව බිත්තර සාරුවල දවටලා අරගන්න. ආයෙක බලන්න මෙහෙම තියලා ලස්සනට හදාගන්න. ඊළඟට වතුර ගන්නවා. ඊළඟට තමන් පැත්තේ තියෙන කොටස මේ විදියට තමාගේ පැත්තට ඇදලා ඉස්සරහින් තියන්න. මෙන්න මේ ක්‍රමයට කරාම මැදින් රවුමට ලස්සනට හිටිනවා. දැන් ඔයාට අච්චුවක් නැතුව මේ විදියට ලස්සනට පැටිස් එක හදාගන්න පුළුවන්. කලින් පුරවගත්තු පැටිස් 4 පුරවලා මේ වගේ ට්‍රේ එකේ තියෙනවා. ඊට පස්සේ ඉතුරු වෙච්ච ඩෝ එක දිග ඇරලා ආයෙත් රවුම් කපාගෙන ආයෙත් පුරවලා ඊට පස්සේ මේ වගේ තියාගන්නවා. මේ විදියට කොටස කොටස අරගෙන පැතලි කරලා පැටිස් ටික හදාගන්න.
ග්‍රෑම් 200කින් එනවා නම් කොටස් කරන්න ඕනේ නැහැ. එකපාරටම පැතිලි කරගන්න පුළුවන්. සමහර විට වට කපනකොට මෙන්න මේ වගේ මහත තැනක් හම්බ වුණොත් ඒකේ එහෙමම නමන්න එපා. ඒක තියලා චුට්ටක් පැතිලි කරන්න. පැතිලි කරලා ආයෙ රවුම තියලා කපලා ගාන හදාගන්න. දැක්ක නේද? කඩේ විදියට ප්‍රොෆෙෂනල් විදියට ගෙදරදී මේ වගේ කෑම හදාගන්න පුළුවන් මේ වගේ පුංචි පුංචි රහස් හරියට දැනගත්තොත්. ග්‍රෑම් 400ක පිටි වලින් හදනවා නම් පැටිස් 6ක් 7ක් විතර හදලා ඉවර වෙනකොට අවන් එක සෙල්සියස් අංශක 175ට විනාඩි 10ක් ප්‍රී හීට් වෙන්න තියන්න. ඉතින් මේක ඒකේ වටේ චුට්ටක් අරගෙන අතින් මේ වගේ පොඩියට පැතිලි කරලා පොඩි පැටිස් එකක් හදා ගන්නවා. ඩෝ එක පොඩ්ඩක්වත් අහක යවන්න ඕනේ. ඩෝ එකේ අන්තිම ටිකිනුත් අපිට ප්‍රයෝජනය ගන්න පුළුවන්. දැන් අපේ oven එක ප්‍රීහීට් වෙලා තියෙන්නේ. මේ වෙලාවේ මම ඔක්කොම පැටිස් වල මේ විදියට එග් වොෂ් කරගන්නවා. ඊට පස්සේ මේ වගේ ටූත් පික් එකක් අරන් හැම එකකම මේ වගේ පොඩි හිලක් විද ගන්නවා. එහෙම කරන්නේ මේ පැටිස් එක පැලෙන්නේ නැති වෙන්න තියාගන්නයි. මේ බලන්න අපේ පැටිස් එක ලස්සනට පිම්බිලා ඇවිල්ලා. මේ පැටිස් ටික බේක් කරන්න මට විනාඩි 30ක් ගියා. බේක් වුණාට පස්සේ මෙන්න මෙහෙම අල්ලලා බලනකොට මේ වගේ ටකස් ටකස් ගාලා සද්ද එනවා. ඒ ගාන වෙනකම් බේක් කරගන්න. මේ බලන්න යටත් හොඳ ගානට බේක් වෙලා. මේ බලන්න අඩියත් හොඳට තියෙනවා. එහෙනම් කඩලා බලමු නේද? මේ බලන්න පේස්ට්‍රියක් වගේ හොඳට පතුරු පතුරු තියෙනවා. මේ බලන්න අල්ලනකොට කුඩු වෙලා යනවා. හරිම රහයි, හරිම සුවඳයි. තෙලේ බදින්න නැතුව පැටිස් කන්න කැමති අයට ඔන්න මම බේක් කරලා පැටිස් හදාගන්න හැටිත් කියලා දුන්නා. කොහොමද අපේ පැටිස් ටික ලස්සනයි නේද? oven එකේ ලස්සනට බේක් කරලා හදාගත්තා. මේ විදිහට බේක් කරලා පැටිස් හැදුවම අපේ අම්මා Facebook fan page එකට ඔයාලගේ ෆොටෝ ෂෙයා කරන්න. අන්තර්ජාලය නැති යාළුවෝ එක්ක මේ දැනුම බෙදා ගන්න. මෙන්න මේ පෙන්වන විදිහට අපේ අම්මගේ පින්තූරේ තියෙන තැන ක්ලික් කරන්න. එතකොට වීඩියෝස් කියලා කැලලක් එනවා. ඒක ක්ලික් කරන්න. ඒක ක්ලික් කරාම මුල ඉඳලා දාපු වීඩියෝස් ඔක්කොම බලා ගන්න පුළුවන්. ඒ වගේමයි ප්ලේලිස්ට් කියලා බටන් එකක් එනවා. ඒකේ එකම වර්ගයේ කෑම වර්ග ප්ලේලිස්ට් වල දාලා තියෙනවා. බත් වර්ග වෙනම, මාළු වර්ග වෙනම, චිකන් වර්ග වෙනම, බේකරි කෑම වෙනම අන්න ඒ වගේ. ඒ නිසා කැමති ප්ලේලිස්ට් එකක් ක්ලික් කරලා ඔයා කැමති වීඩියෝ එකක් බලන්න. මේ වීඩියෝ එකෙන් යම් දැනුමක් ප්‍රයෝජනයක් ලැබුණා නම් ලයික් එකක් දාලා යාළුවොත් එක්ක ෂෙයා කරන්න. බොහොම ස්තුතියි. දැනුම සමග මෙවැනි තවත් වටිනා වීඩියෝ නරඹන්න අපේ අම්මා channel එකට subscribe වෙලා ඊළඟ තියෙන පුංචි සීනුව press කරන්න.